ස්වාමීන් මේ බෞද්ධයෙක් ස්වාමීන් මේ තමන්ගේ ජාතිය, තමන්ගේ රට, තමන්ගේ ආගම කියලා ස්වාමීන් මේ ඒකට ගරුත්වයක් විශේෂත්වයක් දැක්විය යුතු ස්වාමීන් මේ දවස්වල මතයක් යනවා මේ සමාජගත වෙනවා ස්වාමීන් මගේ ජාතිය මගේ රට කියලා දෙයක් නැහැ, ඒක ඔක්කොම එහෙම සැලකිය යුතු නැහැ කියලා. නෑ, ඒක මහත්තයෝ මේ ධර්මානුකූලව අපිට එහෙම කියන්න බැහැ. තේරෙනවද? මේ මගේ ඇහැ. තේරෙනවද? මේ මගේ ඇහැ. නමුත් මේ ඇහැ ඉපදුනේ කුමක් නිසාද? අවිද්‍යාව නිසා. අවිද්‍යාව හේතුවෙන් සකස් වූ සංස්කාර නිසා. සංස්කාර හේතුවෙන් සකස් වූ දැනීම්, ඒ දැනීම් හේතුවෙන් සකස් වුණා වූ සළායතනය නාම රූප පත්‍ය සළායතන. එතකොට මේ ඇස මගේ නෙමේද? මගේ ඇස නෙමේද මේක? ඈ? මේක මගේ තමයි. මේක මගේ ඇස. මම මේක මගේ ඇස කියලා දැකලා මේක ආරක්ෂා කරන්න ඕනේ, මේක පෝෂණය කරන්න ඕනේ නේද? එහෙම නොකළොත් මේ ඇස් දෙක අන්ධ වෙලා යන්න පුළුවන්. මේක මගේ කන. හරිද? ඒක ඒක මගේ කන නෙමෙයි කියලා මට කියන්න පුළුවන්ද? බැහැ. හරි, මේක මගේම කන කියලා කියන්නත් පුළුවන්ද? නමුත් මේක හේතු ප්‍රත්‍යයෙන් තමයි සකස් වුනේ. හරිද? හේතු ප්‍රත්‍යයෙන් සකස් වුණත් දැන් මේක මගේ වෙලයි. මම මේක ආරක්ෂා කරගන්න ඕනේ. මම මේක රැක බලා ගන්න ඕනේ. මම මේක පෝෂණය කරන්න ඕනේ. මම මේකට අවශ්‍ය බෙහෙත් දෙන්න ඕනේ. එහෙම නොවුනොත් කන නෑහිලා ඇහෙන්නේ නැතුව යයි. මේ නහය මේක දැන් මගේ. මම මේක පෝෂණය කරන්න ඕනේ. මම මේක පිරිසිදු කරන්න ඕනේ. තේරෙනවද? මේ ශරීරය දැන් මගේ. නමුත් මේවා සියල්ල උපදුනේ අවිද්‍යාවෙන් බව ඇත්ත. සංස්කාර හේතුවෙන් බව. නමුත් මේ මොහොතේ මේ ඇස මගේ ඇස. මේ කන මගේ කන. මම මේක මගේ නෙමෙයි කියලා අත්හැරියොත් මහත්තයෝ මේක ලෙඩ වෙලා අසනීප වෙලා මං අන්ධෙක් වෙයි. තේරෙනවද? ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේත් අර සූත්‍රගත ධර්මයේ දේශනා කරනවා අර කිඹුල්වත් පුරේ වැඩ ඉන්නකොට මේ මහණෙනි මේ කිඹුල්වත් නුවරෙන් හමාගෙන එන සුළඟක් මට හරිම සැප සහිතයි කියලා නේද? ඒක කෙලෙස් සහිත සැපක් නෙමෙයි, තේරෙනවද? හරිම මේ සුන්දර සුළඟක් කියලා. ඒ කියන්නේ එතනදිත් උන්වහන්සේ වර්ණනා කරන්නේ උපන් රට, උපන් ජාතිය, තේරෙනවද? උපන් ඥාති පරපුර, තේරෙනවද? මොකද ඒ සියල්ලම සකස් වුණේ ඒගොල්ලන්ගේ සංස්කාර නිසා. දැන් මෙතන ඉන්න කවුරුවත් ඇමරිකන් ජාතිකයෙකුට දාව ඉපදුනාද? නෑ. රුසියානු ජාතිකයෙකුට දාව ඉපදුනාද? චීන ජාතිකයෙකුට දාව ඉපදුනා නෑනේ. චීන අම්මා කෙනෙක්ගෙන් කිරි බිව්වේ නෑනේ කවුරුත් නේද? එතකොට දැන් මේ ඔක්කොමලා මේ සිංහල බෞද්ධ උරුමයක් ලබාගත්තේ මහත්තයෝ අතීත පටිච්ච සමුප්පන්න මහා තෘෂ්ණා පච්චයා උපාදානං කියන ධර්මතාවයේ ශක්තිය. එතකොට මේ ධර්මතාවයේ ශක්තිය තුල සම්පූර්ණයෙන්ම සැඟවිලා තියෙන මොනවාද? සංස්කාර. තේරෙනවද? ඒ සංස්කාර රැස් වුණේ කුමක් නිසාද? අවිද්‍යාව නිසා. එතකොට මේ සංස්කාරයන්ගෙන් ඵලය තමයි චීන අම්මා කෙනෙක්ගේ මව් කුසේ ඉපදෙන්නේ නැතුව සිංහල බෞද්ධ අම්මා කෙනෙක්ගේ මව් කුසේ ඉපදුනේ. ඒ නිසා මේක ඔබේ ජාතිය. මේක ඔබේ ආගම. ඔබ බෞද්ධෙක් වෙලා ඉපදුනේ හේතුඵල ධර්මයක් නිසා. ඔබ බෞද්ධ පවුලක ඉපදිලා ඔබ යනවා නම් මිථ්‍යා දෘෂ්ටියට පුතේ ඒක ඔබේ කර්මයක්. තේරෙනවද? මට ආගම ඕනේ නෑ මේවා කියලා යනවා නම් ඒක එයාගේ අකුසල් සංස්කාරය. හරිද? මට සිංහල ජාතිය එපා, මම මොකක්වත් ජාති ඉන්න ඕනේ නෑ, මම නිදහස් වෙ ඉන්නවා කිව්වම ඒක එයාගේ අකුසල් සංස්කාරය. මොකද එයා සිංහල බෞද්ධකම ප්‍රතික්ෂේප කරද්දි මේ ලෝක ධාතුවේ දුර්ලභම අර්ථය වෙන උතුම් බුදුරජාණන් වහන්සේව ප්‍රතික්ෂේප කරනවා. කෙනෙක් කියනවා නම් මම සිංහල බෞද්ධයෙක් වෙලා ඉපදුනා, නමුත් මට දැන් ජාතියෙන් වැඩක් නෑ, ආගමෙන් වැඩක් නෑ කියලා, එයා මේ ලෝක ධාතුවේ දුර්ලභම දෙවෙනි අර්ථය වන චතුරාර්ය සත්‍ය එපා කියලා අයින් කරන කෙනෙක් වෙනවා. එයා කියනවා නම් මං සිංහල බෞද්ධයෙක් බව ඉපදුනා, නමුත් සිංහල බෞද්ධකම කියන දේ මට දැන් අයිති නෑ කියනවා නම් එයා මේ ලෝකේ තුන්වෙනි දුර්ලභ අර්ථය වෙන මහත්යෝ උතුම් අධිගමයන් ලබා ගැනීමේ ශක්තිය එපා කියලා අයින් කරපු කෙනෙක් බවට පත් වෙනවා. යමෙක් කියනවා නම් සිංහල බෞද්ධකම මට අවශ්‍ය නෑ කියලා, ඒ කියන්නේ එයා මේ සියලු ධර්මයෝ ජීවිතයට එකතු කරගන්න කෘතවේදී භාවය, තමා කෙරෙහිවත් කෘතවේදී භාවයක් එයා තුල නෑ. එයා කියනවා නම් මම සිංහල බෞද්ධයෙක් වෙලා ඉපදුන බව ඇත්ත, නමුත් සිංහල බෞද්ධකම දැන් මට අදාළ නෑ, අපිට අදාළ නෑ, එහෙම දෙයක් නෑ කියලා. ඒ කියන්නේ එයා මහත්යෝ අසත්පුරුෂ වෙන්නේ එයා සංසාරේ එයාම රැස් කළා වූ සංස්කාර. මොකද එයාගේ සංස්කාර නිසානේ එයා සිංහල බෞද්ධයෙක් වෙලා ඉපදුනේ නේද? සිංහල බෞද්ධ අම්මා කෙනෙක්ගේ මව් කුසේ ඉපදුනේ එයාගේ පෙර සංස්කාර, පෙර සංසාරේ සද්ධා වැඩුවා. නමුත් මේ ජීවිතේ අසත්පුරුෂ ආශ්‍රයයට වැටුණාට පස්සේ එයා අසත්පුරුෂ වෙන්නේ එයාම පෙර ජීවිතේ රැස් කළා වූ. ඒ නිසා කවුරු හරි කියනවා නම් සිංහල බෞද්ධ ජීවිතයක් ලබලා සිංහල බෞද්ධකමක් මට අදාළ නෑ, එහෙම දෙයක් නෑ කියලා, ඉන් අදහස් වෙන්නේ මහත්තයෝ මිනිසෙක් ළඟ තිබිය යුතු අර කෘතවේදී භාවයවත් එයා තුල. එයා අනුන්ට නෙමෙයි කෘතවේදී භාවය නැත්තේ. තමාට කෙරෙහි තමාවත් කෘතවේදී භාවය. ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ. අපි යම් ජාතියක ඉපදුනා නම්, යම් ආගමක ඉපදුනා නම් ඒක හේතුඵල, ඒක දහමක්. ඒ තුලින් අපි ධර්මයයි දකින්න ඕනේ. අවිද්‍යාව හේතුවෙන් සකස් කරගත්තා වූ සංස්කාර, සංස්කාර හේතුවෙන් සකස් කරගත්තා වූ දැනීම. ඒ නිසා මේ මම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක්. නමුත් අපිට දැන් සිංහලද බෞද්ධද කියන කාරණේ අපි තකන්න යන්නේ නෑ. තේරෙනවද? අපි දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන සංඝයාගේ ගුණයන් පිළිබඳ නේද? මේ ධර්මයේ ගුණයන් පිළිබඳ. ධර්මයේ ගුණයන් අවසාන ගුණය මොකද්ද? පච්චත්තං වේදිතබ්බෝ. ඒ කියන්නේ යමෙක්ට ආගම කුමක් වුණත්, ජාතිය කුමක් වුණත්, කුලය කුමක් වුණත්, ධනවත් පොහොසත් භාවය, දුප්පත් පොහොසත් භාවය කුමක් වුණත්, උගත් නූගත් භාවය තිබ්බත් නැති වුණත්, එයා තෙරුවන් කෙරේ ශ්‍රද්ධාව තුළ ඉන්නවා නම්, ඒ මාර්ගය තුළ ඉන්නවා නම්, එයා අනිවාර්යයෙන්ම උතුම් සෝවාන්, සකෘදාගාමි, අනාගාමි අරියත් ඵලයන් ලබන්න පුළුවන් ඈ. හරිද? නමුත් ඉතින් මහත්තයෝ මම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් හැටියට මම තාමත් සිංහල බෞද්ධකමට මගේ ජීවිතයට වඩා මං ආදරේ. ඒ ඇයි? ඒ සිංහල බෞද්ධකම තමයි මාව ලෝකෙට මං මේ තැනට ගෙනාවේ. ඉතින් එහෙමනම් මාව මේ තැනට ගෙනාවා කියලා මට විශ්වාසය තියෙනවා නම් ඒ සිංහල බෞද්ධකම මම සියල්ලටම ඉස්සෙල්ලා ආරක්ෂා කරන්න ඕනේ මොකද්ද? සිංහල. මොකද මම ඉන්න තැනට තව කෙනෙකුට එන්න පුළුවන් ඒක ආරක්ෂා වුණොත් පමණයි. අපි ඒක මරා දානවා නම්, අපි ඒක දුර්වල කරලා දානවා නම්, අපි අර්ථය හීන කර දානවා නම්, අපි අර්ථයෙන් ජනතාව බැහැර කරනවා නම්, ඒ කියන්නේ මහත්තයෝ තමන් ආපු තැනට තව කෙනෙකුට එන්න අවස්ථාවක් නැහැ විතරක් නෙමෙයි, තමන් තුලත් ඇත්ත වශයෙන්ම මේ ධර්මතාවය නැහැ. තේරෙනවද? ඒ නිසා මම නම් දන්නේ මේක මගේ ඇහැ, මේක මගේ කන, මේක මගේ නාසය, දිව, ශරීරය. මම මේක ආරක්ෂා කරනවා. මොකද ආරක්ෂා කරු නොවුනොත් එහි ප්‍රතිවිපාකය ලබන්නේ මමයි. හරි නේද? සාදු.